full stack web development video series එකේ දෙවෙනි වීඩියෝ එකත් එක්ක තමයි අපි අද එකතු වෙලා ඉන්නේ. ඉතින් අපි අද කතා කරන්න යන්නේ client server architecture එක ගැන. හරි. client server architecture එක කියන්නේ මොකක්ද කියන එක ගැන මම ඉස්සෙල්ලා කියලා ඉන්නම්. හරිද? දැන් අපි මොකක් හරි web application එකක් හදද්දී ඒකේ තියෙන දේවල් මොනවද? front end එක තියෙනවා, ඊට පස්සේ back end එක. ඒ කියන්නේ server එක තියෙනවා සහ ඊළඟට තියෙනවා database එක. හරිද? ඒවා ඔයාලා දන්න සාමාන්‍ය දේවල්නේ. ඉතින් මේ components තුන front end එක back end එක සහ database එක මෙන්න මේ දේවල් තුන එකිනෙකට සම්බන්ධ වෙලා තියෙන්නේ කොහොමද මේ application එක run වෙන අවස්ථාවේදී මෙන්න මේ components තුන එකිනෙක අතර interact වෙලා වැඩ කරන්නේ කොහොමද කියන එක දක්වන architecture එකට තමයි අපි client server web architecture එක කියලා කියන්නේ. හරිද? ඉතින් ඉස්සෙල්ලාම client server architecture ගැන කතා කරන්න කලින් අපි පොඩි scenario එකක් අරන් බලමු. හරිද? දැන් නිකන් හිතන්න ඔයා රෙස්ටුරන්ට් එකකට එහෙමත් නැත්නම් මොකක් හරි හොටෙල් එකකට යනවා කියලා. එතකොට දැන් හොටෙල් එකකට අපි කියමු රෙස්ටුරන්ට් එකකට ගියා කියලා. දැන් රෙස්ටුරන්ට් එකකට ගියාට පස්සේ කවුද ඉන්නේ? දැන් කෑම හදන කිචන් එක තියෙනවා. ඊට පස්සේ වේටර්ස්ලා ඉන්නවා. ඊට පස්සේ දැන් කෑම හදන්න අවශ්‍ය අමුද්‍රව්‍ය ගබඩා කරලා තියෙන මොකක් හරි ස්ටෝ එකක් තියෙනවානේ. ෆුඩ් ස්ටෝ එක කියලා අපි කියමුකෝ. දැන් ඔන්න ඔය දේවල් ටික තමයි මම මෙතන මේ ස්ලයිඩ් එකේ දාලා තියෙන්නේ. කිචන් එක තියෙනවා, ෆුඩ් ස්ටෝ එක තියෙනවා, වේටර්ස්ලා ඉන්නවා සහ ඔයා ඉන්නවා. දැන් ඔයා මොකක් හරි කෑමක් ඕඩර් කරනවා. දැන් මම මෙතන නම් දැම්මේ සෑන්ඩ්විච් කියලා. හරිද? සෑන්ඩ්විච් එකක් වෙන්න පුළුවන්, බර්ගර් එකක් වෙන්න පුළුවන්, මොකක් හරි. සෑන්ඩ්විච් එකක් ඔයා ඕඩර් කරද්දී ඔයා ඒ ඕඩර් එක කෙලින්ම කිචන් එකට ගිහින් කියන්න නැහැ නේ මට මේ සෑන්ඩ්විච් එකක් ඕනේ කියලා. හරිද? ඔයා ඒක කියන්නේ කාට හරි වේටර් කෙනෙක්ට. ඔයාට එනවා වේටර් කෙනෙක් මොකක් හරි මෙනු එකක් හරි දෙනවා. එහෙනම් වේටර්ස්ලා ඉන්නවනේ. ඔයා වේටර් කෙනෙක්ට තමයි කියන්නේ මට මෙන්න මේ දේවල් ටික ඕනේ කියලා. හරිද? එතකොට වේටර් දැන් හිතන්න නිකන් ඔයා සෑන්ඩ්විච් එකක් ඕඩර් කරා කියලා. එතකොට වේටර් තමයි ඔයාගේ සෑන්ඩ්විච් ඕඩර් එක අරගෙන කිචන් එකට යන්නේ. ඊට පස්සේ කිචන් එකේ ඉන්නවා කුක්ස්ලා කෑම උයන කට්ටිය. එතකොට එයා වේටර් ගිහින් ඔයාගේ ඕඩර් එක කියනවා. හරි මෙන්න මේ පුද්ගලයාට සෑන්ඩ්විච් එකක් ඕනේ. දැන් නිකමට හිතන්න සෑන්ඩ්විච් එකක් හදන්න අපිට පාන් ඕනේ සහ බිත්තර ඕනේ කියලා. එතකොට කිචන් එකේ නෙමෙයි ඒවා තියෙන්නේ අර ෆුඩ් ස්ටෝ එකේ. ඒකේ කෑම ගබඩා කරලා තියෙන තැන. හරිද? එතකොට කිචන් එකේ ඉඳන් පණිවිඩයක් හම්බුනා තව වේට කෙනෙක්ට. හිතන්න චෙෆ් කෙනෙක් තව වේට කෙනෙක්ට කියනවා හරි මට මෙන්න මෙහෙම ඕඩර් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ ඕඩර් එක දෙන්න නම් මට ඒක මේ සෑන්ඩ්විච් එක හදන්න නම් මට පාන් සහ බිත්තර ඕනේ. පාන් බිත්තර අරන් එන්න ෆුඩ් ස්ටෝ එකෙන්. දැන් ඔය පණිවිඩය දෙනවා තව වේට කෙනෙක්ට. ඒ වේට ඊට පස්සේ කිචන් එකේ ඉඳන් ෆුඩ් ස්ටෝ එකට ගිහින් අර කුක්ට අදාළ දේවල් එක මේ සෑන්ඩ්විච් එක හදන්න අවශ්‍ය අමුද්‍රව්‍ය ගේනවා. ඒ අමුද්‍රව්‍ය තමයි පාන් සහ බිත්තර. දැන් ඔය ටික අරගෙන ආපහු කිචන් එකට එනවා. ඔන්න දැන් කුක් ගාව තියෙනවා මේ සෑන්ඩ්විච් එක හදන්න අවශ්‍ය අමුද්‍රව්‍ය. ඉතින් එයා කරන්නේ සෑන්ඩ්විච් එක හදලා ආයි අර දැන් මෙයාට සෑන්ඩ්විච් එක ඕන කියලා කිව්ව පළවෙනි වේට ඉන්නේ. ඒ වේටට සෑන්ඩ්විච් එක දෙනවා. ඒ වේට තමයි එතකොට ඒ සෑන්ඩ්විච් එක අරගෙන අදාළ පුද්ගලයා ගාවට යන්නේ. දැන් අපි ඕඩර් කරා නම් දැන් අපි නම් ඒ සෑන්ඩ්විච් එක ඕඩර් කරේ. ඒ සෑන්ඩ්විච් එක අපිට ආපහු අරන් ඉන්නේ අර පළවෙනි වේටම තමයි. හරි? දැන් ඔය විදිහ දැන් ඔය සිම්පල් සිනාරියෝ එක ඔයාට තේරුම් ගන්න හුඟක් ලේසි. හරි? දැන් ඕක තමයි අපි normally hotel එකකට හරි restaurant එකකට හරි ගිහින් මොකක් හරි කෑමක් ඕඩර් කරොත් වෙන්නේ ඔන්න ඕක. හරි. ඔන්න දැන් අපි එනවා client server architecture එක වැඩ කරන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න. හරි? දැන් මෙතන client server database කියලා මම මේ components තුන දාලා තින්නේ. හරි? දැන් මොකක් හරි web application එකක් ගත්තොත් client කෙනෙක් ඉන්නවා. ඊට පස්සේ server එකක් තියෙනවා සහ database එකක් තියෙනවානේ. ඉතින් ඒක තමයි client server architecture එක කියන්නේ. දැන් මෙතනදී අර ඔයාට පේනවා ඇති දැන් අතන තිබ්බ නම් ටිකම තමයි මම මෙතන වෙනස් කරලා තියෙන්නේ. කලින් සිනාරියෝ එකක් බැලුවානේ අර රෙස්ටුරන්ට් එකකින් මොකක් හරි ෆුඩ් එකක් ඕඩර් කරන සිනාරියෝ එක. ඒ සිනාරියෝ එකේ තිබ්බ කම්පොනන්ට්ස් තුනම තමයි තියෙන්නේ. ඒ හිටපු වේටර්ස්ලා දෙන්නමයි ඉන්නේ. හැබැයි එයාලගේ නම් ටික විතරක් වෙනස් මෙතන. දැන් කලින් අපේ කස්ටමර් වෙනුවට දැන් මෙතන ඉන්නේ ක්ලයන්ට්. හරි? ක්ලයන්ට් කියන්නේ අපේ ෆ්‍රන්ට් එන්ඩ් එක. ඒ කියන්නේ දැන් අපි වෙබ් ඇප්ලිකේෂන් එකක් ගත්තොත් ඔයා මොකක් හරි වෙබ්සයිට් එකක් වීව් කරන්නේ ඔයාගේ වෙබ් බ්‍රවුසර් එකෙන්නේ. එක්කෝ Google Chrome වෙන්න පුළුවන්, Brave browser එක වෙන්න පුළුවන්, Safari වෙන්න පුළුවන්, Opera වෙන්න පුළුවන් ඕන එකක් client. හරිද? ඒ client තමයි මෙතන ඉන්නේ මම පැත්තේ කොනේම. හරි? ඊළඟට server එක තියෙනවා. server එක කියන්නේ අපේ back end එක. ඊළඟට අන්තිමටම database එක තියෙනවා. දැන් කලින් kitchen එක වෙලා තිබ්බේ දැන් මෙතන තියෙන server එක. කලින් example එකේ food store එක වෙලා තිබ්බේ මෙතන තියෙන database එක. හරි? කලින් හිටපු clients මේ කලින් හිටපු waitersලා දෙන්න මෙතන ඉන්නේ APIs විදියට. හරි? API එකක් කියන්නේ application program interface කියන එක. මම කියන API එකක වැඩේ මොකක්ද කියලා. හරිද? දැන් මෙතනදි වෙන්නේ මොකක් හරි දැන් හිතන්න උදාහරණයක් විදියට මේ ඔයා Google search කරනවා ශ්‍රී ලංකා කියලා. හරි? දැන් එතනදී ඔයා බලාපොරොත්තු වෙන්නේ මොකද්ද?
එතනදී ඔයා බලාපොරොත්තු වෙන්නේ ශ්‍රී ලංකා කියන ඔයා ඔය සර්ච් කරපු ටර්ම් එකට අදාළව තොරතුරු ලබා ගන්නයි. දැන් ඒක තමයි මෙතන වෙන්නේ. එතකොට මේ වෙබ් බ්‍රවුසර් එක තමයි මෙතන ක්ලයන්ට් වෙන්නේ. ඔයා ක්ලයන්ට් ගේ ඉන්න රික්වෙස්ට් එකක් කරනවා සර්වර් එකට. මට ශ්‍රී ලංකා කියන ටර්ම් එක ගැන තොරතුරු ලබා දෙන්න. ඒක තමයි ඔයාගේ රික්වෙස්ට් එක. කලින් අපි සෑන්ඩ්විච් එකක් ඕඩර් කරා වගේ. දැන් මේ රික්වෙස්ට් එක ක්ලයන්ට් ගේ ඉඳන් සර්වර් එකට අරන් යන්නේ කවුද? එහෙමත් නැත්නම් ඔයාගේ වෙබ් බ්‍රවුසර් එකේ ඉඳන් Google සර්වර් එකට අරන් යන්නේ කවුද? දැන් කලින් එකේ නම් සෑන්ඩ්විච් එකක් ඕන කියලා වගේ ඕඩර් කරන් ගියේ වේට ඒ වේට එකේ වැඩි මෙතනදි කරන්නේ API එකක් විසින්. API එක කියන්නේ application program interface එකක්. එයා තමයි අරන් යන්නේ වගේ පණිවිඩය හරි. ඔයාට ඕනේ ශ්‍රී ලංකා කියන ටර්ම් එකට අදාළ තොරතුරු කියන අන්නේ රික්වෙස්ට් එක ක්ලයන්ට් ගේ ඉන්න සර්වර්ට අරන් යන්නේ API එකක් විසින්. හරිද? ඊට පස්සේ සර්වර් එක කරන්නේ දැන් ශ්‍රී ලංකා කියන ටර්ම් එකට අදාළ තොරතුරු මෙයා රිසෝල්ව් කරනවා මෙතන. හරි? මොන වගේ ඩේටාද මෙයාට දෙන්න ඕනේ කියලා තීරණය කරන සර්වර් එක ඇතුලේ. දැන් ඩේටා ටික දෙන්න ඕනේ මොන ඩේටාද කියලා තීරණය කරාට වැඩක් නැහැ නේ. ඩේටා ටික නැහැනේ සර්වර් එක ගාව. ශ්‍රී ලංකාව ගැන තොරතුරු ටික ඔක්කොම මෙයා ස්ටෝ කරගෙන ඉන්නේ ඩේටාබේස් එකක් ඇතුලේ. හරිද? එතකොට මේ ඩේටාබේස් එකෙන් ඩේටා ටික ඉස්සලා අරගන්න ඕනේ සර්වර් එකට. හරි? එතකොට සර්වර් එක විසින් අර ඩේටාබේස් එකට තව රික්වෙස්ට් එකක් කරනවා. මට මෙන්න මේ තොරතුරු ටික ලබා දෙන්න කියලා. අන්න ඒ රික්වෙස්ට් එක සර්වර් එක ඉඳන් ඩේටාබේස් එකට අරන් යන්නේ තව API එකක් මගින්. හරි? ඒකත් application program interface එකක්. ඒක වෙන එකක්. අරක තව එකක්. හරි? ඊට පස්සේ data ටික හම්බ වෙනවා. ඒකෙදි දැන් දෙවෙනි API එක විසින් අර පළවෙනි සර්වර් එකේ රික්වෙස්ට් එක අරන් යනවා database එකට. ඊට පස්සේ database එකකින් දෙන data ටික අරගෙන ආපහු වෙනවා. ඒකේ response එක හම්බ වෙන්නේ response එක අරගෙන ආපහු වෙනවා සර්වර් එකට. හරිද? දැන් සර්වර් එක ගාව තියෙන අදාළ තොරතුරු ටික දැන් සර්වර් එක කරන්නේ එයාට හම්බුණා අදාළ තොරතුරු ටික configure කරලා අපිට ඒ තොරතුරු ටික API එක හරහා අපිට ලබා දෙනවා. ඉතින් ඔන්න ඕක තමයි client server architecture එක වෙන්නේ. අර කලින් අපි බලපු restaurant එකේ උන scenario එකම තමයි මෙතනදී වෙන්නේ. හරි. ආයි අපි එමු කලින් example එකට අපේ restaurant එකට. දැන් restaurant එකක ඉන්නේ දැන් ඔයාලට හිතෙන්න පුළුවන් මෙන්න මෙහෙම. දැන් restaurant එකට එන්නේ එක customer කෙනෙක් විතර නෙමෙයිනේ. customers ලා කීප දෙනෙක් එන්න පුළුවන්. එතකොට වෙන්නේ ඒ customers ලා 3 දෙනා order කරන්න පුළුවන් දේවල් 3ක්. හරි එක්කෙනෙක් සෑන්ඩ්විච් එකක් ඊට පස්සේ එක්කෙනෙක් බර්ගර් එකක් අනිත් එක්කෙනා පොටේටෝ චිප්ස් ඔය වගේ එක එක ඒවා. හරි එතකොට වෙන්නේ ඔය වේටර්ස්ලා වෙන වෙන මෙයාලා ගාවට ගිහින් ඒ ඕඩර්ස් ටික කලෙක්ට් කරලා කිචන් එකට ගිහින් ඊට පස්සේ කිචන් එකට අවශ්‍ය බඩු ටික අරන් දීලා කිචන් එකෙන් හදන කෑම ටික ඒ අදාළ පුද්ගලයන්ට පිළිවෙලට බෙදලා දෙන එකනේ. ඔන්න ඔය වැඩේ තමයි රෙස්ටොරන්ට් එක වෙන්නේ කස්ටමර්ස්ලා කීප දෙනෙක් ඉද්දි. හරි ඒක දැන් තව දෙයක් තියෙනවා දැන් පළවෙනි පුද්ගලයා දැන් මෙතන person 1 කියන එක්කෙනා තමයි සෑන්ඩ්විච් එක ඕඩර් කරන්නේ. එතකොට එයාගේ සෑන්ඩ්විච් එක person 3 කියන එක්කෙනාට ගිහින් දීලා හරියන්නේ නැහැනේ. එතකොට එයා සෑන්ඩ්විච් එක ඕඩර් කරේ කවුද? එයාට තමයි සෑන්ඩ්විච් එක දෙන්න ඕනේ. ඊට පස්සේ බර්ගර් එක ඕඩර් කරේ කවුද? එයාට තමයි බර්ගර් එක ගිහින් දෙන්න ඕනේ. හරි. ඔන්න ඔය විදිහට තමයි දැන් ඔතන හරි විදිහට ගත්තොත් රෙස්ටොරන්ට් එකක් වැඩ කරන්නේ. දැන් ඔය වැඩේම තමයි වෙන්නේ client server architecture එකට ගියාම සර්වර් එකක් එක්ක එකපාර ගනුදෙනු කරන්න ක්ලයන්ට්ස්ලා කීප දෙනෙක් ඉන්නවා. උදාහරණයක් විදිහට දැන් Google සර්වර් එකත් එක්ක මේ මොහොතේ අපි මේ කතා කරන මොහොතේ ක්ලයන්ට්ස්ලා 10 ගාණක් ලෝකෙ වටෙන්ම සම්බන්ධ වෙනවා. එතකොට මම Google සර්වර් එකෙන් රික්වෙස්ට් කරන එකක් දැන් ඔයා Google search එකක් ඔතන කරනවා නම් මේ වෙලාවේ ඔයා රික්වෙස්ට් කරන්නේ තව දෙයක් අන්න එහෙම වෙනවා. හරි. එතකොට ඔයාගේ රික්වෙස්ට් එක අදාළ ඔයා කරපු රික්වෙස්ට් එකට අදාළව රෙස්පොන්ස් එකක් ඔයාට හම්බ වෙන්න බෑ. ඒ අදාළ රෙස්පොන්ස් එක ඔයාට එන්න ඕන රෙස්පොන්ස් එක ඒ API එක විසින් මට අරන් ඇවිල්ලා තේරුමක් නැහැනේ. එතකොට මම රික්වෙස්ට් කරන එකට අදාළ රෙස්පොන්ස් එක තමයි මට එන්න ඕනේ. ඔයා රික්වෙස්ට් කරන එකට අදාළ රෙස්පොන්ස් එක තමයි ඔයාට එන්න ඕනේ. ඉතින් අන්න ඒ විදිහට තමයි මේ APIs මෙතන වැඩ කරන්නේ. application program interfaces. හරිද? මේ ඩයග්‍රෑම් එක බැලුවම ඔයාට තේරෙයි. දැන් අපි කලින්ම ස්ලයිඩ් එකේ බැලුවේ මෙන්න මෙතන මේ එක ක්ලයන්ට් කෙනෙක් අරගෙන සිනාරියෝ එක වෙන විදිය. ඉතින් ක්ලයන්ට්ස්ලා කීප දෙනෙක් සම්බන්ධ වුණාට ලොකු වෙනසක් වෙන්නේ නැහැ. ඒ ක්ලයන්ට් සර්වර් ආකිටෙක්චර් එක ওই විදිහටම තමයි තියෙන්නේ. හරි. ඉතින් මෙන්න මේ විදිහට තමයි ක්ලයන්ට් සර්වර් ආකිටෙක්චර් එක වැඩ කරන්නේ ක්ලයන්ට්ස්ලා කීප දෙනෙක් ඉද්දී. හරි. ඉතින් කලින් ස්ලයිඩ්ස් කීපෙදී අපි බැලුවා මේ ක්ලයන්ට් සර්වර් ආකිටෙක්චර් කියන්නේ මොකක්ද කියලා. හරිද? දැන් ඔයා දන්නවා ක්ලයන්ට් සර්වර් ආකිටෙක්චර් කියන්නේ මොකක්ද? ඒක වැඩ කරන්නේ මොකක්ද? කොහොමද කියලා. හරි. ඊළඟ දේ තමයි දැන් මේ client server architecture එකේ types තුනක් තියෙනවා. ප්‍රධානම type තුන. ඒකකට අපි කියන 1 tier, 2 tier සහ 3 tier architecture කියලා. ඒකේ 1 tier architecture, 2 tier architecture සහ 3 tier architecture. ඒකේ මේ client server architecture එකම බෙදෙන categories තුන තමයි මේ. දැන් අපි බලන්න යන්නේ
මේ කැටගරිස් තුන මොනවද ඒ අතර තියෙන වෙනස්කම් මොනවද කියලා තමයි දැන් බලන්න යන්නේ. හරිද? මම බේසික් අයිඩියා එක දෙන්නම් ඔයාලට. එතකොට ඔයාලට තේරෙයි කොහොමද මේක වැඩ කරන්න කියලා. ඔයාට වැඩිදුර තොරතුරු දැනගන්න ආසයි නම් ඔයාට Google search කරන්න විතරයි තියෙන්නේ. ඕන තරම් resources තියෙනවා. මේව ගැන කියවලා බලන්න. හරිද? හරි. දැන් මම කිව්වනේ දැන් අපේ මේ වීඩියෝ සීරීස් එකේ අන්තිම ගෝල් එක වෙන්නේ full stack web application එකක් හදන එක කියලා. එතනදී මම කිව්වා අපි හදන්න යන්නේ full stack to do list එකක්. to do list ඒ app එකක් තමයි හදන්න යන්නේ. එතකොට අපි හදන app එකේ front end එකක් තියෙනවා. ඒකේ client back end එකක් තියෙනවා. ඒකේ server එක සහ database එකක් තියෙනවා. දැන් ඔය තුනම අපි develop කරන්න යන්නේ අපේ machine එකේනේ. ඒක ඔයාගේ laptop එකේ වෙන්න පුළුවන් නැත්නම් ඔයාගේ desktop එකේ වෙන්න පුළුවන්. ඔයාගේ machine එක ඇතුලේ තමයි අපි ඔය හදන්න යන to do list එකේ ඔය components තුනම තියෙන්නේ. හරිද? client, server එක, database එක. ඔය components තුනම එක තැනකනේ තියෙන්නේ කියන්නේ. අන්න ඒ වගේ ඔය components තුනම එක තැනකදී තියෙන අවස්ථාවල් වලට අපි කියනවා one tier architecture එක කියලා. හරිද? client server architecture එකම තමයි. හැබැයි ඔය components තුනම තියෙන්නේ එක තැනක. හරිද? ඊට පස්සේ අපි යනවා 2 tier architecture එකට. දැන් ඔයාට පොඩි idea එකක් ඇති කොහොමද මේ 2 tier සහ 3 tier architectures එන්නේ කියලා. 2 tier architecture එකේදී කරන්නේ client ඉන්නේ එක තැනක, server එකයි database එකයි තියෙන්නේ තව තැනක. හරි? ඒකේ තැන් දෙකක තමයි ඔය දෙක host කරලා තියෙන්නේ. දැන් උදාහරණයක් විදිහට හිතන්න දැන් ඔයා මොකක් හරි web application එකක් හැදුවොත් ඒකේ server එකයි database එකයි ඔයාගේ machine එකේ තිබ්බොත් වෙන කාටවත් ඇවිල්ලා ඔයාගේ ඒ වෙබ්සයිට් එකට access කරන්න බෑ ඉන්ටර්නෙට් එක through. ඒක අනිතට පේන්නේ නැහැනේ. database එකයි server එකයි වෙන තරක host කරන්න ඕනේ. ඒක වෙන machine එකක තියන්න ඕනේ හැමෝටම access කරන්න පුළුවන් වෙන විදිහට. එතකොට client ඉන්නේ එක තැනක, server එකයි database එකයි තියෙන්නේ තව තැනක. මේ දෙක එකට තියෙන්නේ හැබැයි තව තැනක. එතකොට අන්න ඒ වගේ architecture එකකට කියනවා අපි 2 tier architecture කියලා. දැන් 3 tier architecture එකේදී client ඉන්නේ එක තැනක, database එක තියෙන්නේ තව තැනක සහ server එක තියෙන්නේ තව තැනක. තියෙන තැන කියන්නේ මම කියන්නේ මේ host කරලා තියෙන තැන. හරි? ඉතින් මෙන්න මේ විදිහට තමයි client server architecture එකේ types ටික හැදිලා තියෙන්නේ. හරි. ඉතින් අපි අද කතා කරේ මේ client server web architecture එක වැඩ කරන විදිය. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක සම්බන්ධයෙන් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මොකක් හරි දෙයක් දැනගන්න ඕන නම් පල්ලෙහා comment section එකේ දාන්න. ඉතින් අපි අපේ web development video series එකේ 3 වෙනි වීඩියෝ එකත් එක්ක ඉක්මනටම හම්බ වෙමු.